සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලෝ සියලු දෙනාම ඔයාලා මේ එකතුලා එන්නේ ශ්‍රී නිට්වර්ක් YouTube channel එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවාට අද වීඩියෝ එකකින් ගෙනාවේ ඔයාගේ WhatsApp account එක delete කරලා නැවත හදාගත්ත ඔයාගේ WhatsApp තිබ්බ chat එක ඒ වගේම ඒ chat සියල්ලම group chat සියලුම chat ඒ විදිහටම නැවත හදාගන්න පුළුවන් සුපිරිම ක්‍රමයක් තමයි අද ගේන්නේ. ඔයාගේ WhatsApp account එක delete කරලා නැවත හදාගද්දි ඒ ෆෝන් නම්බර් එකටම හදාගද්දි ඔයාට ඒ තිබ්බ chat සියල්ලම නැවත recovery කරගන්න නැත්නම් restore කරගන්න නැත්නම් නැවත ලබා ගන්න පුළුවන් සුපිරිම ක්‍රමයක් තමයි අද කියලා දෙන්නේ. එහෙනම් අපි කියලා බලමු කොහොම මේ කරගන්නේ කියලා. ඔයාගේ WhatsApp account එක delete කරලා නැවත සකස් කරගද්දි ඔයාගේ තිබ්බ chat ටික සියල්ලම ලබාගන්නේ කොහොමද කියලා. ඔන්න යාළුවනේ මගේ channel අලුත් කෙනෙක් නම් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම යාළුවනේ subscribe button එක click කරන් පස්සේ මේ දකුණු පැත්තේ එන bell icon එක click කරලා all click කරන්නත් අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ වලකට ඉක්මනින් notification නම් මාරෙන් ගෙන්නවා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම comment section එකේ comment එකක් දාන්න අමතක කරන්නත් එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔන්න ඔයාලට පෙන්වන්න ඕන නිසා මම ෆොටෝ එකයි වොයිස් මැසේජ් එකයි ඒ වගේම chat එකයි ඒ වගේම වීඩියෝ එකයි ඔන්න මැසේජ් ගෙන්නගෙන තියෙනවා. ඒ කියන්නේ මට පෙන්වන්න ඕන WhatsApp එක delete කරලා ඔයාගේ WhatsApp එක delete කරලා තියලා නැවත හදා ගන්න යනකොට ඔයාගේ WhatsApp තිබ්බ chat ඒ විදිහටම ඔයාගේ WhatsApp එකට නැවත recovery කරගන්න නැත්නම් restore කරගන්නේ කොහොමද කියලා තමයි කියලා දෙන්න ඕන ඔයාට. මොකද හදිසියේ ඔයාගේ WhatsApp account එක ඔයා delete කරන්න වුණොත් ඔයා delete කරලා ඔයාට මම දැන් කියලා දෙන ක්‍රමය හරහා ඔයාට ලේසියෙන් පහසුවෙන් ඔයාගේ තිබ්බ chat ඔක්කොම ලබා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් ගිහලා බලමු කොහොමද ඒක කරගන්නේ කියලා. ඔන්න මම ඔයාලට පෙන්වන්න ඕන නිසා මෙන්න මේ ටික ඔයාලට පෙන්වනවා ෆොටෝ එකයි voice message එකයි chat එකයි වීඩියෝ එකයි. ඔන්න බලමු අපි කොහොමද ඔයාගේ WhatsApp account එක delete කරලා නැවත හදාගද්දි කොහොමද ඔයාගේ chat ටික නැවත recovery කරගන්න නැත්නම් restore කරගන්නේ කොහොමද කියලා. ඔන්න ඒකදිවා මුලින්ම කරන්න ඕන ඔයා යන්න ඕන ඔයාගේ ෆෝන් එකේ internal storage එකට. මම මගේ ෆෝන් එකේ internal storage එකට මෙන්න මේ විදිහට නැත්නම් ඔයා device manager වල හරි ඔයාගේ ෆෝන් එක නෝ එක වෙනස් වෙනවා. ඔයා යන්න ඕන කොහොම හරි ෆෝන් මෙමරි එකට තමයි ඔයා යන්න ඕන. යනවා internal storage එකට යනවා. ඔන්න මෙතනින් ඔයා WhatsApp තෝරගන්න ඕන. මම WhatsApp තෝරගන්නවා මෙන්න මේ විදිහට. ඔන්න මම මෙන්න මේ විදිහට WhatsApp තෝරගන්නවා. WhatsApp එක ඇතුළට යනවා. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන databases කියලා ෆෝල්ඩර් එකක්. ඔයා මේ databases කියන ෆෝල්ඩර් එක ඇතුළට තමයි යන්න ඕන. මම මේ විදිහට යනවා ඒක ඇතුළට. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මේ ෆෝල්ඩර් එක ඇතුළට ඇවිල්ලා මෙන්න මේ විදිහට එකක් සිලෙක්ට් කරන්න. ඊට පස්සේ ඔයාලට පේන මේ ඔක්කොම සිලෙක්ට් කරන්න පුළුවන් all කියලා දෙනවා. මේ all කියන කොට ටච් කරන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔයා කරන්න ඕන මෙන්න මෙතන copy කියලා බටන් එකක් වඩ පේනවා. මේ copy කියන බටන් එක උඩ මෙන්න විදිහට ටච් කරන්න. ඊට පස්සේ ඔයා මෙතනින් back යන්න ඕන. ඔන්න back යනලා නැවතත් back යන්න. ඊට පස්සේ ඔයා මේ Android කියලා ෆෝන් එක කෝල්ඩ් එකක් තමයි පේනවා. ඒ නම් මේක ඇතුලේ ඔයාලට පුළුවන් ෆෝල්ඩර් එකක් හදන්න. මෙන්න මේ ඩොට් එක ක්ලික් කරලා ඔයාලට තියෙනවා පේනවා create folder කියලා. මේ create folder කියන කොට මෙන්න මේ ටච් කරන්න. ටච් කරලා මෙතනින් ඔයා ෆෝල්ඩර් එකක් හදන්න. WhatsApp කියලා නැත්නම් WP කියලා හදන්නකෝ. ඔන්න WP කියලා හදලා මේ create කියන කොට ටච් කරන්න. ඔන්න මම WP කියලා ෆෝල්ඩර් එකක් හැදුවා. මම ඒක ඇතුලට යනවා. ඒක ඇතුලේ මේ copy here කියන කොට ටච් කරනවා. ඔන්න අර ෆයිල් ටික ඔක්කොම මෙතෙන්ද paste වුණා. ඔයාලට පේනවා paste වුණා. දැන් මම back යනවා. ඔන්න දැන් තමයි ඔයා කරන්න මේක අයින් වෙලා යන්න. දැන් ඔයාලට තියෙන්නේ ඔයාගේ WhatsApp account එක delete කරන්න. ඔන්න මම delete කරන්න යනවා මෙන්න මේ. මගේ WhatsApp account එක delete කරන්න තමයි හදන්නේ. ඔයා කරනවා මේ dot තුන වලට click කරලා මේ settings වලට යන්න. settings වලට ගිහලා මෙතනින් account වලට යන්න. ඉතින් පල්ලෙහා වල තියෙනවා delete account කියලා වලට පේනවා. මෙන්න මේ delete account කියන එක තමයි ටච් කරන්න ඕන. ඔන්න මම delete account කියන එක මෙන්න ටච් කරනවා. ඊට පස්සේ ඔයාලට පේනවා ඔයාගේ නම්බර් එක මෙතනින් දාන්න කියලා. මම මගේ ෆෝන් නම්බර් එක මෙතනින් දානවා. ඔන්න ඊට පස්සේ මේ delete account කියලා මෙන්න මෙතන ටච් කරනවා. මම delete account කියලා ටච් කරනවා. ඔන්න ආයෙ හනතුරට රීසන් එක මොකක්ද කියලා මම මෙතනින් දානවා. අද කියලා දානවා. ඊට පස්සේ මම මෙතනින් delete account කියන කොට මෙන්න මෙතන ටච් කරනවා. මම delete account කියලා ටච් කරනවා. නැවතත් හරියට මම හරිද කියලා ඔයා delete කරන්න
කරන්නද කියලා අහනවා. මත් මේ ටික කියවලිවලා වගේ මේ මෙතන පැහැදිලි කරනවා delete WhatsApp account is permanent delete වෙනවා කියනවා. your data cannot be recovered. කියනවා වගේ data නැවත recover කරන්න බෑ කියනවා. reactivate this account in the future. this included your Google Drive backup. කියන්නේ මගේ Google Drive backup තියෙනවත් delete වෙනවා. ඔන්න මම දැන් මේ delete account කියන උඩ මෙන්න මේ විදිහට ටච් කරනවා. ඔන්න මගේ WhatsApp එක delete වුණා. දැන් මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද මේ මගේ WhatsApp delete කරපු account එක නැවත හදාගෙන මගේ තිබ්බ chat ටික නැවත කොහොමද restore කරගන්නේ කියලා. ඔන්න ඊට පස්සේ ඔයා මුලින්ම කරන්න ඕන ඔයාගේ WhatsApp එකේ data ටික clear කරගන්න ඕන. මම settings වලට ගිහලා WhatsApp තෝරගෙන මෙන්න මෙතනින් storage වලට ගිහිල්ලා මෙන්න මේ clear data කියන උඩ දෙනවා. මේ clear cache කියන එක දෙන්නත් ඕන. මේ clear data කියන උඩ touch කරන්නත් ඕන. මම clear data කියන එක මෙන්න මේ විදිහට දෙනවා. ඔන්න මගේ WhatsApp එකේ data ටික clear වුණා. ඔන්න ඊට පස්සේ තමයි ඔයාලට වැදගත් වෙලක් තියෙන්නේ. ඔයා යන්න ඕන ඔයාගේ ෆෝන් එකේ ඔයා ඉස්සෙල්ලා මතකයි ඔයා settings වලට ගිහිල්ලා ඔයා මතකයි ඔයාගේ databases folder එකේ ඇතුළේ තිබ්බ file ටික ඔයා copy කරලා වෙන තැනකට දැම්මා. ඔන්න ඔයා ඒ ටික හොයාගෙන යන්න ඕනේ දැන්. ඔන්න මම දැන් යනවා මම දාපු තැනට. ඔන්න මම යනවා මගේ my file එක ඇතුළට. ගිහලා මම internal storage එක ඇතුළට යනවා මෙන්න මේ විදිහට. ගිහලා මම Android කියන folder එක තෝරගන්නවා. ඔන්න Android කියන folder ඇතුළේ මේ WP කියලා තමයි folder එක හැදුවේ. මෙන්න මේක උඩ ඇතුළට යනවා මම. ඇතුළට ගිහලා මම මේකේ එකක් select කරලා මෙන්න මේ file ටික ඔක්කොම select කරගන්නවා මෙන්න මේ විදිහට. ඊට පස්සේ මම මේ ටික copy කරගන්නවා මෙන්න මේ විදිහට. copy කරගෙන මම යනවා මගේ WhatsApp folder එක ඇතුළට. මම WhatsApp වලට යනවා මෙන්න මේ විදිහට. WhatsApp වලට ගිහිල්ලා මම මෙතන databases කියන folder එක ඇතුළට යනවා. ඒක ඇතුළට ගිහිල්ලා මම මේ ටික file ටික ඔක්කොම select කරලා delete කරනවා. delete කරලා මම මෙතෙන්ද අර file ටික paste කරන්න නැවත අරගෙන මම copy කරගෙන ඔන්න මම copy කරා. මේ ගිහිල්ලා මම WhatsApp folder එක ඇතුළට යනවා. ඊට පස්සේ මේ databases කියන folder ඇතුළට මෙන්න මේ ටික ඔක්කොම paste කරගන්නවා මෙන්න මේ විදිහට. මම file ටික paste කරගත්තා. දැන් යන්න ඕන ඔයා ඕකේ කයින් වෙලා ගිහිල්ලා WhatsApp හදාගන්න. ඔන්න මම WhatsApp හදාගන්න යනවා. ඊට පස්සේ මම next කියන උඩ touch කරලා මෙන්න මේ විදිහට. ඊට පස්සේ okay කියලා දෙනවා මම මේ විදිහට. දැන් ඔයාගේ verification code එක ඒ වගේ ෆෝන් එක verification code එක ඔන්න ඊට පස්සේ ඔයාගේ WhatsApp account එක verify වුණා. දැන් ඔන්න ඔයාගේ backup එක search කරනවා. ඔන්න ඊට පස්සේ ඔයාලට ගන්න මේ restore කියන බටන් එක උඩ මෙන්න මේක touch කරන්න. මම restore කියන බටන් එක උඩ මෙන්න මේක touch කරනවා. ඊට පස්සේ next කියන බටන් එක උඩ touch කරන්න මෙන්න මේ විදිහට. ඊට පස්සේ ඔන්න නම මෙතනින් වාගේ දෙන්න. ඊට පස්සේ next කියන උඩ touch කරන්න. ඊට පස්සේ මේක skip කරන්න. ඊට පස්සේ මෙතනින් daily දෙන්න. Gmail ඔන්න දැන් මම ඔයාලට පෙන්නන්න මගේ delete කරපු account එකේ මම ඉස්සර පෙන්නන ඔයාලට photo එකක්, video එකක්, voice message එකක් සහ chat එකක්. ඔන්න මම ඒ ටික පෙන්නන්න හදන්නේ දැන්. photo එක තියෙනවා, voice message එක තියෙනවා, chat එක තියෙනවා, ඒ වගේම video එක තියෙනවා. ඔයාලට මෙන්න මේ ආකාරයට ලේසියෙන් පහසුවෙන් ඔයාගේ delete කරපු WhatsApp account එකට නැවත ඔයාගේ තිබ්බ chat සියල්ලම මේ විදිහට නැවත restore කර ගැනීමේ හැකියාව තියෙනවා. මේක ඔයාලට ගොඩක් වැදගත්. මොකද ඔයාගේ WhatsApp account එක ඔයාලට අවශ්‍ය වෙලාවක ඔයා delete කරන්න අවශ්‍ය වුණොත් ඔයා delete කරලා නැවත ඔයා හදාගද්දි මම මේ කියලා දුන්න ක්‍රමයේ හරහා ඔයාට ඔයාගේ තිබ්බ chat සියල්ලම නැවත
රිකවරි කරගෙන තර රෙස්ටෝ කර ගැනීමේ හැකියාව තියෙනවා. වීඩියෝ වාට වැදගත් වුණා කියලා හිතනවා නම් තවත් යාළුවන්ට බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම වීඩියෝ හොඳයි නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මොනවද දෙයක් දැනගන්න තියෙනවා නම් කමෙන්ට් එකක් දාන්න. අනිවාර්යයෙන් මම රිප්ලයි කරනවා. WhatsApp group එකට join වෙන්න අමතක කරන්න එපා. නැවතත් මේ වගේ වාට වැදගත් වෙන අලුත් වීඩියෝ එකක් කරන් හිටියට මම ගිහිල්ලා නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. ඔයාලට මොනවා වීඩියෝ එකක් අවශ්‍යතාවයක් තියෙනවා මොනවද දැනගන්න. ඔයාලා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න මට මෙන්න මේ ඒවා දැනගන්න ඕන කියලා. ඒතර මම ඒක බලලා ඔයාලට ඒ සම්බන්ධයෙන් වීඩියෝ එකක් ගේන්නම් ඔයාලට දැන ගැනීම සඳහා. එහෙනම් ඔයාලට වැදගත් වෙන අලුත් වීඩියෝ කරන් හිටියට නම් ගිහිල්ලා නම් ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.